Welcome boys and girls. ඉතින් මොන අද මම ගෙනල්ලා දෙන්නේ ඔයාලට Angry King කියන ගේම් එක. ඉතින් මෙතන මේක one mobile game එකක්. ඉතින් හරි ඉතින් අපි වැඩි කතා කරන්නේ නෑනේ. අපි යමු අද ගේම් එකට ගිහින් ප්ලේ කරන්න. හරිද? පළවෙනි එක ප්ලේ කරන්න යන්නේ. තව ටිකක් ප්ලේ කරනවා. හරිද? පාර්ට් 2 එකේදී මම තව වැඩි දේවල් ගේන්න ගේන්නවා. ඔව්. එතකන් ඔයාලා මේක බලන්න. පාර්ට් 2 එක වෙනකන්. හරි ඕකේ අපි පළවෙනි සීසන් මචං මේ ඉන්න මෝඩ රජ මචං. හරිද? ඇන්ග්‍රි කිං කිව්වම මහා මෝඩ තක්කඩියෙක් මහා. හරි බං ඉතින් අපි යමු මචං කවුද මේ රජා කියලා බලන්න. නැගිටපන් මචං ඔතනින්. පොඩිද මන්ද පොඩි එකෙක්ද කොහෙද මුණා. ඕකේ මචං මෙතන යතුරක් තියෙනවා. හරිද? අපි මේ යතුර ගන්න ඕනේ අම්මට සෙන්සිටිවිටි වැඩිද මන්ද. හරිද? යතුර දොර අරින්න ඕනේ. දැන් මං ඔයාලට පෙන්නන්න කවුද රජා කියලා. මෙන්න මචං ඉන්න රජා. අර දෙන්න නම් මං කවුද කියලා දන්නේ නෑ. හොරෙන් බලන් ඉන්නත් දන්නේ නෑ. ඕකේ කවුරු හරි කමක් නෑ. ඉතින් මෙතන පඩි පෙළක් තියෙනවා මචං. ඔන්න ඕකෙන් යන්න ඕනේ. සුපිරි වැඩක් කරන්න යන්නේ රජාට. හරිද? රජා මිනිස්සු ඉස්සරහ පඩ යවන්න හදන්නේ නැහැ. රජා පඩ නැතන් බලන්න ඉතින් රජෙක් වෙලා රජෙක් විදිහට ඉන්න දන්නේ නෑනේ මුන්. හරිද? ඉතින් මචං මේ සෙබළු දාලා තියෙනවා මචං. මුන් මෙලෝ වැඩක් නෑ බං. නිදි මචං. හරිද? පඩිය ගෙවන මොන ගෙවනවද දන්නේ නෑ. අවුලක් නෑ. මුන් ඉන්න හින්දා තමයි අපිට මේක කරගන්න ලේසි. හරිද? හරිද? හොඳ උන් දැන් ඉන්නවා දෙන නූලකුයි රෙදි කැල්ලකුයි. දැන් මචං මේ දෙක එකතු කරලා අපිට අම්මට නූල විසික් කරා නේද? දැන් මචං නූල මේ දෙක එකතු කරලා අපිට හදන්න තියෙන්නේ මෙන්න මේ වගේ හුලම් පුරපත බෑග් එකක්. ඊට පස්සේ මේක රජාගේ පුටු උඩින් තියනවා. එතකොට මචං රජා දෙන අවසර පොට්ටෝන් ගාලා යනවා. හරිද? බලන්නකෝ ඔයාලා. ඉතින් ඔයාලා තාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. හරිද? ඕකේ දැන් රජා පඩින්න යන්න මචං. පඩ ඕ ෂිට් අම්මට සිරි. අඩෝ රජා මුණේ හැටි විතර. අම්මට සිරි රජාට මල් පැන්නද කොහෙද? මල්ල කෙලියක් වෙන්නේ. රජා කෝප වෙලාද කොහෙද? අදාළ නෑ මචං. හරිද? අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් අමතක කරන්න එපා. දැන් අපි යමු රජාට ඊළඟ වැඩේ කරන්න. හරිද? අපි රජා දැන් සුපිරි වැඩක් කරන්න යන්නේ ඊළඟට. ඕකේ මචං. අද මචං ඔය කැවිටි බෝල් එක දාලා යන්න තියෙන්නේ. හරිද? ඔයාලා දන්නවනේ රජාලා කිව්වම මචං හරිද? ඔය සුපිරි රජාලා ඉන්නවා මුන් මේ මෝඩ යකෙක් හරිද? ඇන්ග්‍රි කිං කිව්වට මචං නපුරු මූණේ නම් පේන්නේ නෑ, නපුරු නෑ, මෝඩකම නම් පේනවා හරිද? තනිකර මෝඩ මචං හරිද? හරි බං ඉතින් මේක ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න අම්මට කපුටු මෙතන ඉන්න මචං රාජකීය කපුට හරිද? ඕ ගයින් අම්මට අපි මේක අරගෙන යන්න ඕනේ හරිද? නැත්තම් මෙතන සෙබළු වෙනවා හරිද? මෙතන ඉන්න රාජකීය කපුට මචං ඕක මහා අන්ධයා හරිද? මල වගේ හරිද? ඕ රාන් යනවා දැක්කනේ රජාගේ මේ ඕක මට වෙන්නන්න බෑ හරිද? දැන් මේ ගලව ගන්න ඕනේ හරිද? මේ බැනර් එක ගලව ගන්න ඕනේ පේන්ස් හරිද? ඕකේ රජා එනවද කොහෙද? දන්නේ නෑ කවුරු එනවද දැක්ක ඉක්මනට යමු කරගෙන. හරි බා. නෝ රජා ඕක අරගෙන ඉවරලා මෙතනින් යන්න ඕනේ දැන් ඊළඟ බැනර් එක ගන්න හරිද? ඒ රෙදි ටික අරගෙන අපි එකතු කරලා පොඩි වැඩක් කරන්න යන්නේ ඔයාලා බලන් ඉන්න. හරි ඔන්න අර රාජකීය කපුරා නේද? ඕක මහා අණ්ඩේ හරිද? මල වදයක් අර බලන්න. ඉතින් මේකේ කපමු අපි ඉක්මනට. ඔව් කවුරු හරි එයි දන්නේ නේද? අම්මට එනවා, එනවා, එනවා. පොර එනවා, පොර එනවා. ෂේප් එක කැපුවා අම්මට. ඔව් කොටුන, කොටුන මචං. පැන පයියකෝ. පැන්න යකෝ. යම, යම, ෆ්‍රෙන්ඩ්ස් ඉක්මනට යා. අඩෝ, මලම කරදරයක් අප්පා මොනවා හරි. අම්මට යම, යම, යම. අඩෝ. පොර එන්නේ නෑනේ, පොර එන්නේ නෑනේ. අපි වටයක් ගහමු මචං අදාළ නෑ හරිද? ඕකේ අපි වටයක් ගහලා යමු ෆ්‍රෙන්ඩ්ස්. මේ දොර වහන් යමු. ඔය දොර අරපන්. මට ඇතුළට එන්න. වහ, වහ, දොර වහපන්. අඩෝ වහපන්. දැක්කා ෆ්‍රෙන්ඩ්ස් මගේ වැඩ. මගේ ටිකිරි මොලේ වැඩ ගත්තේ හරිද? ඕකේ මචං මේකේ යකුරු ගහලා දිනවා. ඕකේ මන් දන්නේ නෑ. අදාළ නෑ. ඕකේ මේක රජාගේ ෂේප් එකේ මේ කපා ගමු හරිද? කපාමු ඕක. අන්න ඉන්නවා මචං සෙබලෙක් හරිද? ඕක ඌන්ට වහම ඒ මන් දන්නේ නෑ ඔය කියන්න තේරෙන්නේ නෑ හරිද? දැන් මචං අර උට පේන්න තියෙන ෂේප් එකේ පැනලා පොඩ්ඩක් එන්න ෆ්‍රෙන්ඩ්ස් හරිද? දැක්කේ නෑ නේද? ගනින් ඕක. ගත්තා හරිද? දැන් ගිහිල්ලා අම්මට. දැන් ගිහිල්ලා ෆ්‍රෙන්ඩ්ස් මේක මෙන්න මේකෙන් දාන්න ඕනේ හරිද? දැක්කනේ ගිය බොම නිදි මචං හරිද? මෝඩයක් උන් හරිද? මෝඩයක් මචං හරිද? දැන් මේක දාගන්න ඕනේ මෙතනින් හරිද? ඔයාලා බලාගෙන ඉන්න ෆ්‍රෙන්ඩ්ස්, බලාගෙන ඉන්න. හරි බං. ඔන්න ඔහොම දැම්මා හරිද? දැන් අපිට කරන්න තියෙන්නේ මේක අරගෙන අරපන් ඕක. දැන් මම රාජකීය පුටුව ගන්න ඕනේ හරිද? මේක නේද? ඔව් මෙන්න මේක ගන්න. රජා මචං මේක දැක්ක දැක්ක තැන මචං ඉඳ ගන්නවා හරිද? මෝඩ යකින්න මචං රජාටත් ඕන නැති පුකක් නෑනේ. හරිද? ඔන්න ඔහොම මං තිබ්බට පස්සේ බලන් ඔයාලා වෙන දේ පේන්න. හරි? යකා ඕ රජා මචං හරිද? පුටුව රාජකීය පුටුව දැක්ක දැක්ක තැන ඉඳ ගන්නවා මචං. මෝඩ යකින්. හරි මචං දැන් කැවිටි පොල් තිබ්බ අම්මට ඉඳ ගත්තම ඔන්න අන අන හරි. ඕ අම්මට අම්මට සිරි ගොමු ගොඩේ නේද හොඳ වැඩේ ඔකට හරි. අම්මට සිරි සුපිරි වැඩක් වුණේ උට නම් හරිද? හරි ඕ පව් වැඩේ හරිද? රජාට පව් වැඩක් වුණා. හරි මරු මචං හරිද? ඉතින් මචං ඔයාලා හිතුවනේ මේ ගොඩක් දුරට යයි කියලා. නෑ මචං. තව තියෙනවා මචං හරිද? ඔයාලා හිතුවේ ඉවරයි කියලා නේ. තව තියෙනවා. අද මම සුපිරි වැඩක් කරන්න යන්නේ රජාට හරිද? දැන් මම කරන්න යන්නේ රජාව ඉන්විසිබල් කරන්න. රජාව නෙමෙයි ඉන්විසිබල් කරන්න රජාගේ ඇඳුම හරිද? ඔයාලා දන්නවනේ රජාගේ ඇඳුම ඉන්විසිබල් කළාම අනිත් අය මොකක් වෙනවද කියලා හරිද? ඒක බලන්න බෑ මම කරන වැඩේ රජාට හරිද? අර සුපිරි පම්පෝරියක් සෙට් කරන්න යන්නේ මම රජාට. ඕකේ. හරි මචං අපි ආවා දැන් ගේමට බහින්න තියෙන්නේ. දැන් මචං අපිට යන්න තියෙන තැනකට හරිද? මට යන තැන පාර මතක නෑ. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. යන්කෝ බලන්න ඉස්සෙල්ලා. අප දැන් මැජික් කරන්න යන්නේ දැන් මැජික් හරිද? මැජික් කරන්න මැජික් කාමරේ හොයාගන්න තියෙන්නේ සුපිරි ගේමක් දීලා. මෙතනින් යන්නේ කොහෙද? ආ මෙතන තමයි මචං රජාගේ ඇඳුම තියෙන්නේ. ද කොහෙද? කෝ බං මේක? නෑ නෑ ෆ්‍රෙන්ඩ්ස් හරිද? අපි යන්කෝ මේ මෙහෙට යන්කෝ පොඩ්ඩක්. ඕකේ කැරකිලා කැරකිලා මෙතනට ආවේ. මට යන්න තියෙන තැන මතක පාර මතක නෑ. අපි යන් උඩ පඩි පෙළෙන් යන් හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඕකේ අපි යන් මෙතනින් යන්. ඕකේ අම්මට රජෙක් මේ විසිබලෙක් ඉන්න ඌ මොකක් කරලාද දන්නේ නෑ. අදාළ නෑ මචං. මෙතන නෙමෙයි වහපන්දක. එහෙනම් කොල්ලෝ. ඕකේ. කොහෙන්ද යන්නේ කියලා මට මතක පාර මතක නෑ. හරි. මේකක් නෑ. මේ මොකද භූත මන්දිරයද ඔය? ෂේප් එකට කැපෙමු. ඕකේ මචං මේ තියෙන රජාගේ ඇඳුම හරිද? වහපන්. මේක මචං රජාගේ ඇඳුම අපිට හොයාගන්න තියෙන ප්‍රින්ස් රජාට ගන්න තියෙන සුපිරි වැඩක් හරිද? මට පාර මතක නැති සීන් එකක් තියෙන්නේ හරිද? ඕකේ ප්‍රින්ස් පාර මතක නැති සීන් එකක් තියෙනවා. මල්ල කෙළිය රජා දැක්කෝ දුප්පයි යකෝ. දුවපන් අන්න මේ තියෙන අම්මට මේ තියෙන. ආ හරිනේ පුකේ අමාරු. යා අපි ඉස්සෙල්ලාම බං ඌවට ආයෙත් තව යකෝ. අපි ෆ්‍රෙන්ඩ්ස් ඉස්සෙල්ලාම ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මෙතන නැග්ගමු හරිද? දැන් මට පාර මතකයි මචං හරිද? අපි මෙහෙම නැග්ගා. මෙන්න මේක දිගේ ගියා නතනට. අපි දැන් මෙතනින් ගිහිල්ලා වැහුණේ දාලා. අපි රජා මචං. ඕකේ මචං ෂේප් එක මං පැනගත්තා හරි. ඕකේ මෙහෙන් යන් අපි නයිස් මචං ෂේප් එක මං පැනගත්තා. ගැම්මට පැනගත්තා යකෝ ගණන් ගැම්ම. ඕකේ අපි මෙතන ෂේප් එකට යන් හැපෙන්නේ නැතුව, හැපෙන්නේ නැතුව නෙවෙයි, වැටෙන්නේ නැතුව. ඕකේ හරි මචං ආවා. දැන් මචං මෙතනින් යන්න තියෙන්නේ හරිද? ඕකේ මචං හරිද? මෙතනින් ගියා තවත් එකක් තියෙනවා මෙන්න බඩු දෙයි හරිද? මෙන්න තියෙනවා කාමරය හරිද? හරි මචං අපි ආවා තැනට පොට්ටේට. දැන් මෙතන රෝස පාට එකයි රතු පාට එකයි. ආ මෙතන මචං රෝස පාට එක. මම ගනි යකෝ. ගනි රෝස පාට එක. පාට ගත්තා හරිද? ඊළඟට කොහොමද අපි හොයන්නේ රතු පාට. රතු පාට හොයන තමයි මහා එපාම වෙන වැඩේ හරිද? ඒ ඔක හොයන්න යන්න එපා. අපි යමු මචං හරිද? ඔක සැරෙන්න අපි යමු. මෙතන යන්න බැහැ නේද? පුළුවන් කියන්නකෝ. දැන් මෙහෙම යනවා ෂේපට. ඔය කොහෙද තියෙන්නේ? ඈ? එකක් ගන්න එකක් ආවා. අර මචං මේ කොහේ හරි තියෙන්න ඕනේ හරිද?